හරි අද අපි කතා කරන්නේ ලේබල් ලෝ ලෙසන් එකේ තියෙන 6 වෙනි පාර්ට් එක. මේක තියෙන්නේ statutory provision related to industrial stability. ඒ කියන්නේ මෙන්න මේ කාර්මික ස්ථාවරභාවය. නැත්නම් මේ කර්මාන්තයක් තුල තියෙන ඒ ස්ථාවරභාවය. නැත්නම් කර්මාන්තයේ තියෙන දියුණුව රඳාපවත්ව ගන්න රජය මගින් පනවන තියෙන නීති හා රෙගුලාසි. ඒ කියන්නේ දැන් මේ කාර්මික ශාස්ත්‍රයේ ඉන්න සේවකයෝ ඉන්නවනේ. ඒ කියන්නේ කර්මාන්ත වල නිරතවල ඉන්න සේවකයන්ගේ එයාලගේ සුභසිද්ධිය වෙනුවෙන් එයාලට ප්‍රතිලාභ ලබා දීමේ අපේක්ෂාවෙන් රජය මගින් පිළිපදලා තියෙන විධිවිධාන සහ ප්‍රතිපාදන නැත්නම් රෙගුලාසි. මෙතන ප්‍රධාන දෙකක් තියෙනවා. ඒ තමයි Factories Ordinance number 45 of 1942 and දෙවෙනි එක Workmen's Compensation Ordinance කියලා. දැන් මෙන්න මේ කියන දෙක තමයි ප්‍රධාන වශයෙන්ම අපි සලකා බලන්නේ. මෙන්න මේ ඉන්ඩස්ට්‍රියල් ස්ටේබිලිටි එක යටතේ. හරිද? ඉතින් බලන්න මුල් එක තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ Factories Ordinance number 45 of 1942. බලන්න මේකේ objective මොකක්ද කියලා. Objective to ensure the safety, health and welfare of workers in factories. ඒ කියන්නේ කර්මශාලාවක් තුල ඉන්න සේවකයන්ගේ යාළගේ තියෙන ආරක්ෂාව නැත්නම් යාළගේ සෞඛ්‍යය සහ යාළගේ තියෙන සුබ සාධනය තහවුරු කිරීම. මෙන්න මේ කියන Factories Ordinance කියන ආඥා පනතේ තියෙන මොකද්ද ප්‍රධාන අරමුණ? අරමුණ තමයි ඒ කියන්නේ කර්මාන්තේ නැත්නම් මේ ෆැක්ටරි වල සේවය කරන සේවකයන්ගේ එයාලගේ තියෙන එයාලගේ ආරක්ෂාව, එයාලගේ සෞඛ්‍යය වගේම එයාලගේ සුබ සාධනය කියන එක සහතික කිරීමවත් ආරක්ෂා කියන එක තමයි මෙන්න මේ කියන ෆැක්ටරි ඕඩිනන්ස් එකේ තියෙන ප්‍රධානම ඔබ්ජෙක්ටිව් එක. අපි දැන් බලනවා මෙන්න මේ කියන ෆැක්ටරි ඕඩිනන්ස් එක අදාළ වෙන්නේ කාටද? Applicability of the ordinance. බලන්න the provision of the ordinance apply to all premises that are considered factories as defined under the law. Sorry, බලන්න ආයෙ පොඩ්ඩක් බලමු. Applicability of the ordinance. The provision of the ordinance apply to all premises that are considered factories as defined under the law. ඒ කියන්නේ මේ නීතියට අනුව ෆැක්ටරි කියලා ඩිෆයින් කරලා තියෙන තැනක වැඩ කරන සියලුම සේවකයන් මෙන්න මේ කියන එක අදාළ වෙනවා. මෙන්න මේ කියන ෆැක්ටරි ඕඩිනන්ස් එක අදාළ වෙනවා. ඒ කියන්නේ මෙන්න මේ නීතිය තුලින් කියනවා මෙන්න මේ වගේ එකක් තමයි අපි සලකන්නේ කර්මාන්තශාලාව නැත්නම් ෆැක්ටරි එකක් කියලා. අන්න ඒ විදිහට නීතිය මගින් කර්මාන්තශාලාව කියලා හඳුන්වන ඒ තැනක ඒ වගේ ආයතනයක වැඩ කරන සේවකයන්ට තමයි මෙන්න මේ කියන ෆැක්ටරිස් ඕඩිනන්ස් එක අදාළ වෙන්නේ. හරි. දැන් කතා කරනවා administration of the ordinance. කියන්නේ මෙන්න මේ කියන අපි කතා කරන ෆැක්ටරිස් ඕඩිනන්ස් එකට ඕඩිනන්ස් එක සම්බන්ධයෙන් කටයුතු කරන පාර්ශ්ව. කියන්නේ මේ පනත මෙන්න මේ කියන ආඥා පනතට අදාළ වෙන පාර්ශ්ව. කියන්නේ ඒකේ කාරකයන් වගේ. බලන්න මුලින්ම ඉන්න ප්‍රධානම එක්කෙනා the commissioner of labor. ස්තිනෝ deputy commissioner of labor. ඒ කියන්නේ මෙන්න මේ කියන මුල් ප්‍රධාන කමිෂනර්ගේ දෙවෙනියා. ස්තිනෝ factories division of the department of labor and chief factory inspection engineer and factory inspection engineer, district factory injecting engineer, inspection medical officer and benefit for the factories workers under the ordinance. මෙන්න මේ කියන ප්‍රධාන කාරණා ටික තමයි අපි සලකා බලන්නේ මෙන්න මේ කියන factories ordinance එකේ තියෙන administration part එක විදිහට. අපි දැන් බලනවා certain provision governing the health of the factory workers. මෙන්න මේ කියන factories ordinance එකේ යටතේ ෆැක්ටරි සේවකයන්ට අදාළ වෙන සෞඛ්‍ය තත්ත්වය මොනවද කියලා බලන්න. ensure cleanness. ඒ කියන්නේ ඒ වැඩ working environment එකේ තියෙන පිරිසිදුකම තහවුරු කිරීම. අනිත් එක avoid overcrowding. ඒ කියන්නේ overcrowding කියලා කියන්නේ මොකක්ද ඒකට කියන්නේ? අර මේ වැඩ කරන work place එකේ ගොඩක් කට්ටිය වැඩ කරනවා නම් ඒ කියන්නේ එකලක මැෂින් දාලා වැඩ කරනවා නම් අන්න එතන කියන අපි overcrowding කියලා. ඒකට අර යාර නිදහසේ වැඩ කරගෙන යන්න බෑ. ඒ කියන්නේ මගේ ඔහොම ඉස්සරහම තව මැෂින් එකක් තියෙනවා. එතන තව එක්කෙනෙක් වැඩ කරනවා. මගේ හැපේ තව එක්කෙනෙක් වැඩ කරනවා. ඒ කියන්නේ අර ඒ work place එක ඒ කියන්නේ factory space එක කුඩා වුණාන් පස්සේ යාලා හැමතැන ළඟ දාන මැෂින්. එතකොට ඒ හැම මැෂිනෙම සද්දයක් පිටවෙනවා. ඒ වගේම මේ මිනිස්සුත් එක්ක ළඟම එනකොට අපි කියනවා මොකක්ද කියලා overcrowding කියලා. ඒතකොට අනිවාර්යයෙන්ම මේ overcrowding කියන එක අඩු කරන්න ඕනේ. පුළුවන් තරම් ටිකක් දුරස් යන මැෂින් දාලා ටිකක් දුරින් ඒ සේවකයන්ව ප්ලේස් කරලා තියනවා. අනිත් එක maintain reasonable temperature. ඒ කියන්නේ සමහරක් ගොඩක් වෙලාවට මෙන්න මේ ෆැක්ටරි වල ලොකු මැෂින් වලින් ගොඩක් අර රස්නේ පිට වෙනවා.
ඒ රස්නේ පිට වෙද්දී එන්නේ රස්නේ සේවකයන්ට බාධාවක් නොවෙන සේවකයන්ට අපහසුාවක් නොවෙන පුළුවන් තරම් ඒක ඒ රස්නේ පිටට අරන් පිටට ඇදලා හරි නැත්තම් මේ ෆෑන් දාලා හරි මොකක් හරි කරලා මෙන්න මේ රීසනබල් නැත්තම් මේ සාමාන්‍යයෙන් ඉන්න පුළුවන් මේ උෂ්ණත්වයක් කර්මාන්තශාලාව ඇතුලේ පවත්වාගෙන යන්න ඕනේ. අනිත් එක provide adequate ventilation. මෙන්න මේ ventilation කියලා කියන්නේ අර හුස්ම ගන්න අපහසුයක් වෙන්නේ නැති වෙන්නේ. සමහරක් අය මැෂින් වලින් එන දුම නිසා සමහරක් හුස්ම ගන්න අපහසු වෙන්න පුළුවන්. ඒ වගේ හුස්ම ගන්න අපහසුයක් නොවෙන්න එක්ක ඔය දුම්බට උඩරම දාලා හරිය මොකක් හරි කරලා මේ අපිට හුස්ම ගන්න පුළුවන් සාමාන්‍ය ප්‍රමාණවත් වාතාශ්‍රය ලැබෙන සලසවන්න ඕනේ. අනිත් එක sufficient lighting. ඒ කියන්නේ සමහරක් වෙලාවට මේ දැන් ෆැක්ටරි ෆ්ලෝ එකේදී ලයිට් අඩු වෙන්න පුළුවන්. එතකොට අපිට ඒ කියන්නේ මහනකොට එහෙම සමහරක් අයට පේන්නේ නැහැ මහන්නේ කොහොමද කියලා සමහර. එතකොට ඒකෙන් ගොඩක් අනුතුරු වෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ ඒ ෆැක්ටරි ෆ්ලෝ එක ඇතුලේ ප්‍රමාණවත් ලයිටින් තියෙන්න ඕනේ. ප්‍රමාණවත් ආලෝකයක් තියෙන්න ඕනේ. අනිත් එක effective degree of flow. මම හිතන්නේ මෙතන මේ අර තට්ටු වල වැඩ කරන සේවකයන්ට අදාළ මොකක් හරි එකක් වෙන්නේ නැති. අනිත් එක තියෙනවා sufficient and suitable sanitary convenience. ඒ කියන්නේ මේ sanitary පහසුකම් කියලා sanitary convenience කියලා කියන්නේ අපේ සනීපාරක්ෂක පහසුකම්. ඒ කියන්නේ වැසිකිලි කැසිකිලි පද්ධතිය හරියට තියෙන්න ඕනේ. ඒව හරියට මේන්ටේන් කරලා වෙලා තියෙන්න ඕනේ. අනිත් එක prohibit to take meal in work room in certain dangerous state. ඒ කියන්නේ මෙතන මේ ඒ වැඩ කරන කාමරේ වැඩ කරන තැන කැම කන්න එක තහනම් වෙන්න ඕනේ. ඒ වැඩ කරන තැන ගොඩක් යාට මේ තමයි කිමිකල් තියෙන්න පුළුවන්. ඒ වගේ අර කිමිකල් එක වැඩ කරනකොට සමහරක් කාට ඒවා කැමරේ මිශ්‍ර වෙන්න පුළුවන්. ඒ නිසා ඒ නිසා මෙන්න මේ කියන පනත යටතේ මෙන්න මේ කියන ෆැක්ටරි ඔඩිනන්ස් එක යටතේ තහනම් කරලා තියෙනවලු මේ වර්ක් රූම් එකේ කැම කන එක. හරිද? අනිත් එක තියෙනවා no work shall carried in any underground work. ඒ කියන්නේ මේ කුමන සේවකයකටවත් පොළොවේ යට යාට වැඩ කරන්න අවස්ථාව දෙන්නේ නැහැ. වැඩ කරන්න දෙන්නේ නැහැ පොළොවේ යට. අනිත් එක lifting of excess weight. කියන්නේ මෙන්න මේ lifting of excess weight කියලා කියන්නේ අමතර බරක් කියන්නේ සමහරක් වෙලාවට අර දරා ගන්න බැරි බර උස්සන් යන්න දෙන අවස්ථා තියෙනවා. අන්න ඒ වගේ අවස්ථා දෙන්නේ නැහැ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් කෙනෙක්ට උස්සන්න පුළුවන් බරක් තමයි දෙන්නේ. ඒ කියන්නේ ලොකු බර වැඩ දෙන්නේ නැහැ කියලා තමයි කියන්නේ. අනිත් එක pre medical supervision and treatment. ඒ කියන්නේ මේ වගේ කර්මාශාලාවක අනිවාර්යයෙන්ම නර්ස් කෙනෙක් හරි දෙන්නෙක් හරි ඉන්න ඕනේ සහ යාලට අවශ්‍ය කරන මෙඩිකල් ට්‍රීට්මන්ට් ගන්න ඒක නොමිලේ දෙන්න ඕනේ. නොමිලේ ආයතනෙන් දෙන්න ඕනේ සහ ඒක ඒ සඳහා අවශ්‍ය adequate ට්‍රීට්මන්ට් කරන්න ඒ හැකියාව තියෙන්න ඕනේ. අපි දැන් මේ කතා කරන්නේ මෙන්න මේ පනත මගින් කියලා තියෙන ෆැක්ටරි වර්කර්ස්ලාගේ සෞඛ්‍ය සඳහා ලබා දෙන්න ඕනේ පහසුකම් ටික. දෙවෙනි එක තියෙනවා certain provision governing the safety of factory workers. දැන් අපි කලින් කතා කරේ මෙන්න මේ පනත මගින් කොහොමද සේවකයාගේ කොහොමද ෆැක්ටරි වර්කර්ගේ හෙල්ත් එක රැක ගැනීම වෙනුවෙන් කටයුතු කරන්න කියලා. දැන් කතා කරන්නේ දෙවෙනි ප්‍රොවිෂන් එකෙන් කතා කරන්නේ මේ පනත මෙන්න මේකේ ෆැක්ටරි ඔඩිනන්ස් එකෙම කියලා තියෙනවා සේවකයෙක්ගේ කර්මාන්තශාලාව වැඩ කරන සේවකයෙක්ගේ යාගේ ආරක්ෂාව ගැන හිතලා ආරක්ෂාව වැඩි කරන්න ගන්න පුළුවන් ඒ පනත කියලා තියෙන විදි විධාන මොනවද කියලා බලන්න. Every part of the transmission machinery should be fencing. ඒ කියන්නේ every part of the transmission machine should be fencing. ඒ කියන්නේ මෙන්න මේ කියන මැෂින් එකේ තියෙන හැම පාර්ට් එකක්ම කවර් කරලා තියෙනවා. සමහරක් අය ඒ කියන්නේ සමහරක් අර කැපෙන දැති තියෙන රෝද එළියට හැලලා තිබ්බොත් එහෙම මේකෙන් හානියක් වෙන්න පුළුවන් වැඩ කරන සේවකයාට. ඒසක් කියලා තියෙන මෙන්න මේක සේවකගේ ආරක්ෂාව වෙනුවෙන් මෙන්න මේ කියන මේ වැටවල මේ තියෙන මේ පුළුවන් තරම් අර කවරින් කරන්න කියලා මැෂින් එක. අනිත් එක every hoist or lift must be good mechanical construction. කියන්නේ මෙන්න මේ කියනවා ඇත්තේ ගොඩක් වෙලාවට මැෂින් එහෙම නිතරම මේ අවධානයෙන් ඉන්න සහ නිතරම ඒවා රිපෙයාර් කරන්න කියලා වෙන්න ඕනේ. chain rope and lifting tackle should be is in good construction. අර කලින් කිව්වා වගේ තමයි ඔය chain rope ඒ lifting ඒවා නිතරම check කරලා බලන්න ඕනේ. නැත්නම් ඒවා කැඩුනොත් එහෙම එකපාර වෙන හානිය වැඩි. අනිත් එක special precaution shall be laid down for work in the confined space. හරි precaution shall be laid down with the respect to certain purpose which may give rise to dust liable to explode the ignition. මට නම් ඒක තේරෙන්නේ නැහැ. අන්තිම එක every steam boiler and steam receiver shall have a suitable safety valve. මෙතන කියන්නේ මේ අපි දන්නවා සමහරක් අය
අපි ගන්න ඔය තේ පැටරි වල එහෙම සමහරක් වෙලාවට මේ ස්ටීම් බොයිලර් දිනේ බොයිලර් එකෙන් තමයි රත් වීම සහ ඒ රස්නේ හුලම් පිට වෙන්නේ. එතකොට ඒ වගේ අවස්ථාවේදී අනිවාර්යෙන් මේ ඒවැය තියෙන වැල්ව පුළුවන් තරම් නිතරම චෙක් කරන්න ඕන සහ ඒවට පුළුවන් තරම් ආරක්ෂා දෙන්න. හේතුව ඒ වැල්ව අපි පිරලා ගියොත් එහෙම ලොකු හානියක් වෙන්න පුළුවන්, ලොකු විනාශයක් වෙන්න පුළුවන්. ඒ නිසා නිතරම මේ ස්ටීම් බොයිලර් තියෙනවා නම් ඒ ස්ටීම් බොයිලර් කියන්නේ වතුර රත් කරන ගන්න ලොකු බොයිලරු ඒ වගේ නිතරම සුපර්විෂන් එකේ සහ නිතරම අවධානයෙන් ඉන්න ඕනේ. තව තියෙනවා every air and gas receiver and its fitting shall be of sound construction and properly maintained. මෙන්න මේ කියන්නේ දැන් ඔය ගෑස් පාට එහෙම තියෙනවා නම් ඒ ගෑස් ඉන්පුට් අවුට්පුට් කරන තැන් තියෙනවා නම් එන්නේ ඒවට ඒවා හරියට මේන්ටේන් කරනවා සහ ඒවා හරියට ෆිට කරන්න ඕනේ කියලා තමයි කියන්නේ. අනිත් එක suitable eye protection shall be provided. ඒ කියන්නේ මෙන්න ආයතනයේ විසින් මේ ෆැක්ටරි වර්කර්ස් වලට එයාලගේ S2 පරිස්සම් කරගන්න ඒ අදාළ S කණ්ණාඩි S ලබා දෙන්න ඕනලු. හරිද? අනිත් එක තියෙනවා regulation also required to safety standard and procedure in case of fire and installation of the firefighting appliance. එතනද කියන්නේ මොකක් හරි ආයතනයේ ගින්නක් ඇති වුණොත් ඒ ගින්නට කොහොමද කටයුතු කරන්න කියලා එයාලට මෙන්න මේ කියන ප්‍රොසීඩර් එකක් කොහොමද කොතනද අපි ක්‍රැෂ් වෙන්නේ. ඒතකොට මේ ගින්න නිවන්නේ කොහොමද? කියන්නේ මේ වගේ කියන්නේ ගිනි වර්ග අණුව ඒ ගිනි නිවන උපකරණ වෙනස් වෙනවා. භාවිත කරන ක්‍රම කියන්නේ ඔක්සිජන් සමනක් වට කරනවා සමනක් වෙන වැඩි දාන්න පුළුවන්. ඒ එක් තීරණය වෙන්නේ ඒ ගින්න ස්වභාවය අනුව. ගින්න ඇතුලේ කොහොමද කියලා කියන එක අනුව. ඒතකොට ඒ අනුව ඒ කියන්නේ මේ මෙන්න මේ කියන ෆැක්ටරි සේවර් කියන්නේ ෆැක්ටරි වර්කර්ස් වලට අයිඩියා එකක් දෙන්න ඕනේ. මේ වගේ ගින්නක් ඇති වුණොත් වැඩ කරන්නේ කොහොමද සහ ඒවට ගන්න ප්‍රතිකර්ම මොනවද කියලා. ඉතින් අපි මේ කතා කරේ දෙවෙනිට කතා කරේ මෙන්න මේ කියන ෆැක්ටරි ඕඩිනන්ස් එක වගේ ෆැක්ටරි වර්කර්ස්ලාගේ සේෆ්ටි එක වැඩි කරන්න එයාලා දාලා තියෙන ප්‍රොවිෂන්. හරිද? තියෙනවා notification of the accident and dangerous occurrence. බලන්න accident causing loss of life or disabling a workers for more than 3 days from the earning full wage at the work at which he was employed shall be reported to chief factory inspection engineer or the district factory inspection engineer and also entered in the journal. මේ කියන්නේ notification of the accident and dangerous occurrence. ඒ කියන්නේ මෙන්න මේ මොකක් හරි වැඩ කරන සේවකයෙක්ට මොකක් හරි ඇක්සිඩන්ට් එකක් හරි මොකක් හරි යාගේ මොකක් හරි කියන්නේ අර අනුතුරුදායක දෙයක් සිද්ධ වුණොත් ඒක notification කරන එක වාර්තා කරන්න ඕනේ. හරිද? දෙක දැනුම් දීමක් කරන්න ඕනේ. හරිද? නිකන් ඉඳලා හරියන්නේ නැහැ. මොකක් හරි කියන්නේ වැඩ කරන අතරතුරේදී මොකක් හරි යාට හානියක් වුණොත් ඒ හානිය මොකක් හරි danger occurrence එකක් වුණොත් ඒ හානිය දැනුවත් කිරීමක් කරන්න ඕනේ. කියදින් දැනුවත් කිරීම කියලා තියෙනවා accident causing loss of life, disabling the workers more than 3 days from the earning full wage at the workers which he was employed shall be reported to the chief factory inspection engineer. ඒ කියන්නේ මෙන්න මේ මොකක් හරි එයාගේ ජීවිතය හා අහිමි වීමක් හරි නැත්නම් එයාකට ඒ වැඩක් කරගන්න බැරි වෙන්න හානියක් වෙනවා. කියන්නේ මොකක් අතක් කැඩෙනවා මොකක් හරි දෙයක් වෙනවා. කකුලක් කැඩෙනවා. එහෙම වෙලා එයාට දවස් 3ක් ඒ කියන්නේ එයාට දැන් ඒ හානිය වල දවස් 3ක් යනකම් එයාට ඒක කිසිම උපීමක් කරන්න බැරි නම් අන්න ඒ අවස්ථාවේ මොකද කරන්න ඕනේ? එයා අනිවාර්යයෙන්ම මෙන්න මේ කියන ෆැක්ටරි චීෆ් ෆැක්ටරි ඉන්ස්පෙක්ෂන් ඉන්ජිනියර්ට එහෙම නැත්තම් මෙන්න මේ කියන දිස්ත්‍රික් ෆැක්ටරි ඉන්ස්පෙක්ෂන් ඉන්ජිනියර්ට දැනුවත් කිරීම කරන්න ඕනේ. ඒ කියන්නේ මොකක් හරි Tamanට ෆැක්ටරි ඇතුලේ හානියක් වුණොත් අතක් පයක් එහෙම කැඩුනොත් එහෙම ඒ අවස්ථාවේදී නිකන් ඉඳලා හරියන්නේ නැහැ. දවස් 3ක් යාට ඒ හානියෙන්ම ඉන්න වෙනවනේ. ඒ කියන්නේ යාට දවස් 3ක් යනකම් රිකවර් වෙන්න බැහැ නම් අන්න ඒ අවස්ථාවේදී මෙන්න මේ කියන අපි කියපු තැන් පාර්ට්ස් වලින් දැනුවත් කිරීම කරන්න ඕනේ. අනිත් එක notification of industrial poisoning or diseases. දැන් අපි කලින් කතා කරේ මොකක් හරි අන්තරාදායක දෙයක් වුණොත් වැඩ කරන්නේ කොහොමද කියලා. දැන් මේ කතා කරන්නේ notification of industrial poisoning or diseases. ඊගෙන මොකක් හරි අර කර්මාන්තශාලාවේ වැඩ කරද්දී වස සම්බන්ධ දෙයක් මොකක් හරි දෙයක් පාණි වුණොත් මොකක් හරි ඒ දෙයක් ආග්‍රහණය වුණොත් මොකද කරන්න කියලා. බලන්න cases of poisoning by lead, phosphorus, arsenic, mercury and diseases specified by the minister shall be reported immediately to the chief factory inspection engineer and entered in the general register. ඒකද කියන්නේ දැන් මොකක් අපි දැන් මේ වස කියලා කියන්නේ මෙන්න මේ කියන lead, arsenic, ඊට පස්සේ phosphorus, mercury ඒ වගේ දේවල් වලින් මොකක් හරි හානියක් වුණොත් එහෙම ඒක අනිවාර්යයෙන්ම දැනුවත් කිරීම කරන්න කාටද? මෙන්න මේ කියන chief factory inspection engineerට. අපි දැන් කතා කරනවා provision regarding the welfare of the workers. අපි දැන් මුල් දෙකෙන් කතා කරා
මෙන්න මේ කියන මේ ෆැක්ටරි ඕඩිනන්ස් එකෙන් ඒ ෆැක්ටරි වර්කර්ස්ලාට යාලගේ හෙල්ත් එක බලන්න මොකද යාලා දෙන ප්‍රොවිෂන් කියලා. සහ දෙවෙනි කතා කරා මෙන්න මේ ෆැක්ටරි වර්කර්ස්ලාට යාලගේ සේෆ්ටි වැඩි කරන්න මෙන්න මේ පනතෙන් කියලා තියෙන පනතෙන් දීලා තියෙන විධිවිධාන මොකද කියලා. දැන් මේ තුන්වෙනි එක තියෙනවා ඒ තමයි provision regarding the welfare of the factory workers. ඒ කියන්නේ factory workers ලාගේ welfare එක වැඩි දියුණු කරන්න මෙන්න මේ පනත මගින් ලබා දීලා තියෙන provision නැත්නම් ප්‍රතිපාදන මොනවද කියලා. තමයි an adequate supply of wholesome drinking water. ඒ කියන්නේ මෙයාලට මේ ප්‍රමාණවත් ජලයේ පානි ජලය ලබා දෙනවා. ඒ කියන්නේ ෆිල්ටර් හයි කරලා හරි නැත්නම් මොකක් හරි නාල මගින් හරි මොකක් හරි කරලා මෙයා වැඩ කරන සේවකයන්ට හොඳ වතුර එකක් බොන්න දෙන්න ඕනේ. අනිත් එක adequate and suitable washing facilities. ඒ කියන්නේ යාලට අතපය හොද ගන්න, මුණු හොද ගන්න, නාලන නා ගන්න ඒ පහසුකම් ප්‍රමාණවත්ව තියෙනවා. අනිත් එක suitable and adequate and suitable accommodation for clothing not worn during the working hours. එතන මම නම් කියන්නේ අදුම් මාරු කරන්න යාට තැනක් තියෙනවා වගේ වෙන්න ඕන කියන වැත්තේ. අනිත් එක තියෙනවා women workers whose work is done standing shall be provided opportunities for rest. ඒ කියන්නේ දැන් මේ ගොඩක් කාන්තා කට්ටිය නිතරම හිටගෙන වැඩ කරනවා නම් එයාලට මොකක් හරි රෙස්ට් එකක් ගන්න අවස්ථාවක් දෙන්න ඕන. අනිත් එක අවසාන එක and easily accessible first aid box or cupboard must be provided. ඒ කියන්නේ දැන් මොකක් හරි දැන් මහමාහිනවල නියපොත්ත කියන්නේ ඉදිකට්ටට නියපොත්ත හවුනොත් එහෙම නියපොත්තනේ ඇඟිල්ල හවුනොත් එහෙම නැත්තම් වෙන මොකක් හරි අත කොණ්ඩයක් හරි පැටලුනොත් එහෙම මොකක් ඒ වගේ අවස්ථාවේ තුවාලයක් සිදු වුණොත් එහෙම පොඩි තුවාලයක් වුණොත් එහෙම ඒකට ඉක්මනට මොකක් හරි ඒ කියන්නේ ප්ලාස්ටර් කෑල්ලක් හරි මොකක් හරි පුළුන් ටිකක් හරි තියාගන්න අනිවාර්යයෙන්ම ඒ ප්‍රොඩක්ෂන් ෆ්ලෝ එකේම කොතැනක හරි කොහේ හරි ළඟ තැනක අපිට ඉක්මනට ළඟා වෙන්න පුළුවන් තැනක මෙන්න මේකේ ප්‍රථම ආධාර පිටිය තියන්න ඕන කියලා තමයි කියන්නේ. හරි දැන් මෙන්න මේ කතා කරපු මෙන්න මේ මුල් එක නැත්නම් මේ ෆැක්ටරි ඕඩිනන්ස් ඇක්ට් එක ඉවරයි. අපි දැන් කතා කරනවා මෙන්න මේ දෙවෙනි ඇක්ට් එක. ඒ තමයි ඒක ඕඩිනන්ස් එකක් ඇක්ට් එකක් නෙමෙයි ඇක්ට් එක කියලා කියන්නේ නිදහසින් පස්සේ ආපේවනේ. workman compensation ordinance number 19 of 1934. අන්න මෙන්න මොකද්ද මේ workman's compensation ordinance එකේ තියෙන objective එක? ගානට to provide payment of compensation to workmen who are injured in the course of their employment. ඒ කියන්නේ මේ වැඩ කිරීම වැඩ කරන අවස්ථාවේදී එයාට සිදු මොකක් හරි හානියක් වෙනුවෙන් එයාට මොකක් ප්‍රතිලාභ ලබා දීම තමයි මෙන්න මේකේ අරමුණ. ආයෙ කිව්වොත් ඒ වැඩ කරන අවස්ථාවේදී කියන්නේ වැඩ කරන වෙලාවේ ඒ කියන්නේ රැකියාව කරන අවස්ථාව අතරතුරේදී සිදු වෙච්ච මොකක් හරි හානියක් මොකක් හරි ඉන්ජරි එකක් නිසා එයා දාලා workmanට එයාට ප්‍රතිලාභයක් ලබා දෙන්න තමයි මෙන්න මේ කියන workman compensation ordinance එකේ තියෙන ප්‍රධාන අරමුණ. හරිද? බලන්න covers any මේකේ බලන්න මේ cover කරන part එක කියනවා cover any workman who suffer personal injury caused by the accident arising out and in the course of his employment. ඒතර අනිවාර්යයෙන්ම මෙන්න මෙයාගේ මේ හානිය වෙලා මෙන්න මේ injury එක වෙලා තියෙනෝනේ මෙන්න මේ වැඩ කරන වෙලාවේ. හරිද? මෙන්න මේ employment එකේ ඉන්න. හරිද? ඒ කියන්නේ වැඩ කරන පැය අතරතුර තමයි මේක වෙලා තියෙන්නේ මේ හානිය. කියන්නේ මෙන්න මේක වැඩ කිරීම නිසා වැඩ කිරීමේ ප්‍රතිඵලයක් විදිහට මේ හානි වෙලා තියෙනවා. එන්න මොකක් හරි මහමහරිද්දී අත හවු වෙනවා. නැත්නම් මොකක් හරි මැෂින් එකකට කකුල ගිහිල්ලා. ඒ වගේ අර වැඩපළෙද්දී වෙන හානියක් වෙනවා නම් අන්න ඒකට තමයි මෙන්න මේකේ ප්‍රතිලාභ ගෙවන්නේ. ඊට පස්සේ contract and diseases that would reasonably for attributed to the nature of his employment whilst his employment in a process described under the relevant schedule. බලමු a contract and occupational disease mentioned in opposite schedule. කියන්නේ contract and occupational disease mentioned in the opposite schedule. මේ කියන්නේ මොකක් හරි කලින් schedule එක මෙයාලගේ දාලා තියෙනවා. මෙන්න මේ වෙන්න පුළුවන් සාමාන්‍ය වෘත්තීයමය අනුතර මොනවද කියලා. හරි වෘත්තීයමය රෝග මොනවද කියලා. අනිත් එක තියෙනවා it also provide for the compensation to be paid to dependent and any deceased workman who dies as a result of the any accident or occupational death. බලන්න එතන ආයි කියන්න it also provide for the compensation to be paid dependents for any deceased workman who dies as a result of any accident or occupational disease. ඒ කියන්නේ වෘත්තීය රෝගයක් නිසා හරි වෙන මොකක් හරි අනතුරක් නිසා එයාදාල workman නැත්නම් ඒ සේවකයා නැත්නම් ඒ පුද්ගලයා නැති වුණොත් එහෙම එයාගේ ඩිපෙන්ඩන්ස්ලට එයාගේ බාරකරුවන්ට නැත්නම් එයාගේ යැපෙන්නන්ට එයා දාලා කම්පන්සේෂන් නැත්නම් එයා දාලා ගෙවීම කරන්න ඕනලු.
තියෙනවා liability to pay compensation. මෙන්න මේ කියන compensation එක ගෙවන්න කාටද වගකීම තියෙන්නේ. බලන්න, the employer is liable to pay compensation to the workman for personal injury caused by accident arising out of and in the course of his employment or contrast in the occupational disease. ඒ කියන්නේ මෙන්න මේ compensation එක ගෙවන්න, මෙන්න මේ කියන්නේ සේවකයාට ගෙවන්න ඕන compensation එක ගෙවන්න වගකීම තියෙන කාටද? වගකීම තියෙන්නේ employer-ට. employer තමයි මෙන්න මේක ගෙවන්න ඕනේ. හරිද? employer-ට වගකීම තියෙනවා. එතකොට මෙන්න මෙතන මේ අනිවාර්යෙන් මෙන්න මේ සිදුවෙච්ච හානිය මේ employee-ට වන්දිය හම්බෙන්නේ නැත්නම් workman-ට වන්දිය හම්බෙන්න අනිවාර්යෙන් එයාට මෙන්න මේ හානි වෙලා තියෙන්න ඕනේ. එක්කෝ මේ occupational disease එක නිසා, නැත්නම් ඒ අදාළ මේ මොකද්ද එයාගේ working hour එකේදී වෙච්ච වෘත්තීය අනතුරක් නිසා. හරිද? ඊපස්සේ කියලා තියෙනවා the contracting of the disease by a workman shall be deemed to be injury by the accident which could reasonably be attributed to the nature of his employment. හරි. ඊපස්සේ තියෙනවා අපි දැනගත්තා මෙන්න මේක මෙන්න මේ workman compensation ordinance එකේ මෙන්න මේ compensation එක workman-ට ගෙවන්න වගකීම තියෙන කාටද? employer-ට. තියෙනවා the employer is not liable to pay compensation. මෙන්න මේ කියන පල්ලෙහා කියන අවස්ථාවවලදී මෙන්න මේ employer-ට මෙන්න මේ කියන workman-ට compensation ගෙවන්න ඕනේ නැහැ. බලන්න මොන අවස්ථාවවලදී කියලා. In the case of minor accident that disable a workman up to the period of 3 days. සාමාන්‍යයෙන් ලොකු අතප්පයක් කැඩිලා අතප්පයක් ගලවලා ගිහිල්ලා නෙවෙයි, පොඩි අනතුරක් වෙලා ඒක සාමාන්‍යයෙන් දැන් දවස් 3කට වැඩියෙන් ඒක කියන්නේ යාට දවස් 3ක් වගේ යනකොට යාට අය ජොබ් එක කරන්න එන්න පුළුවන්. අන්න ඒ අවස්ථාවේදී මෙන්න මේ කියන කම්පන්සේෂන් එක ගෙවන්නේ. ආයි කිව්වොත් අර මොකක් හරි අතේ කියන්නේ නියපොත්තක් යන්න පොඩ්ඩක් මෙහා වෙලා නැත්තම් මොකක් හරි පොඩි දෙයක් වෙලා. ඒ කියන්නේ ලොකු අමාරු දෙයක් නෙවෙයි. ඊට පස්සේ දවස් 3ක් වගේ දවස් 3ක් යනකොට යාට ආයි වැඩට එන්නත් පුළුවන්. අන්න ඒ වගේ අවස්ථාවේදී ඒ කියන්නේ මයිනර් ඇක්සිඩන්ට් ඒ වගේ අවස්ථාවේදී මේ කම්පන්සේෂන් එක ගෙවන්නේ නැහැ. දෙවෙනි එක තියෙනවා in the case of injuries not resulting in the death that directly attributable to the workers for the following reason. මෙන්න මේකේ පල්ලෙහා කියන අවස්ථාවවලදී එයාලට මේ එහෙම ගෙවන්නේ නැහැ කියලා තමයි කියන්නේ. බලන්න, having been under the influence of liquid or drug. ඒ කියන්නේ මේ වැඩ කරන වෙලාවේදී මෙයා මේ මත්ද්‍රව්‍ය හරි නැත්නම් මේ මත් කුඩු හරි මොන හරි දැන් පාවිච්චි කරලා තියෙනවනම් අන්න ඒ අවස්ථාවේදී ඒ කියන්නේ ඒ ඇක්සිඩන්ට් එකක් වෙන්නේ එයාගේ අර තියෙන මත්ද්‍රව්‍ය නිසා. එතකොට ඒ අවස්ථාවේදීත් මෙන්න මේක කියන කම්පන්සේෂන් එක ගෙවන්නේ නැහැ. හරිද? willfully disobeying an order expressly given to be rule expressly framed for the purpose of security and එතනදී කියන්නේ අර දීලා තියෙන instruction සමහරක් තැන් වලදී කියන මෙන්න මේ විදිහට වැඩ කරන්න, මෙන්න මේ instruction follow කරන්න. අන්න ඒ කියන instruction වලට අවනත වෙන්නේ නැතුව එයා හිතුමත එයා වැඩ කරලා යට මොකක් හරි දෙයක් වුණොත් එහෙම අන්න ඒ ගෙවන්නෙත් නේ. දැන් මෙතන කියලා තියෙන මෙන්න මෙතන යනකොට මෙන්න මේ ජැකට් එක පළදාන්න. නැත්නම් මෙන්න මේක ගැන මොකද්ද ඇස් කන්නාඩි පළදාන්න. එහෙම කියලා තියෙද්දිත් එහෙම නොකිය ඒවා පිළිගන්නේ නැතුව ඇතුළට ගිහිල්ලා මොකක් හරි හානියක් වුණොත් එහෙම එයාලා කියලා තියෙනවා safety guard පාවිච්චි කරන්න කියලා. එහෙම කියලා දෙද්දී පාවිච්චි කරන්නේ නැතුව ගිහිල්ලා හානියක් වුණොත් එහෙම ගෙවන්නේ. අනිත් එක willful removing and disregarding the any safety guard or other devices which he knew to be has been provided for the purpose of security in the safe of the workman. අරන් කලින් කිව්ව එක වගේ තමයි ඒකෙත් කියලා තියෙන්නේ. ඒ තියෙන යාලට ෆැක්ටරි එකෙන් දීලා තියෙන safety guard කියලා කියන්නේ අපි කියනවා helmet. ඊට නැත්නම් මේ ඇස් කන්නාඩි, jacket, ඒ තියෙන අත් gloves, ඒ තියෙන හැම ඒ කියන්නේ ventilator machine, ඒ උස්ම ගන්න තියෙන උපකරණ. ඒවා භාවිතා කරන තේ ඒවා අයින් කරලා ඒවා හිතාමතාම අයින් කරලා ගිහලා මොකක් හරි හානියක් වුණොත් එහෙම ගෙවන්නේ. හරිද? දැන් බලන්න applicability of that. දැන් මෙන්න මේ කියන workman compensation කියන ordinance එක අදාළ වෙන්නේ කාටද කියලා. බලන්න, all workmen including the state employment are covered under this ordinance and entitled to compensation. දැන් මෙන්න මේ කියන workman compensation කියන ordinance එක අදාළ වෙනවලු සියලුම workmanලට මෙන්න මේ කියන රජයේ සේවකයන්ට ඇතුළත්. හරිද? සහ මෙන්න මෙයාලට මේ දැන් රජ සියලුම employees ලට රජ සේවකයන්ට ඇතුළුව මෙයාලට අනිවාර්යයෙන්ම මෙන්න මේ කියන workman compensation ordinance කියන එකේදී compensation හම්බෙන්නත් එයාලට ලැබෙන්නත් අයිතියක් තියෙනවා. මෙතනින් කියනවා the term workman is defined the ordinance to mean. මෙන්න මේ අපි දැන් කලින් කතා කරන මේ workman කියලා කතා කරනවානේ.
කවුද මේ workman කියලා කියන්නේ කියලා දැන් මෙතන කියනවා. බලන්න මෙන්න මේ act එකේ කියලා දෙන කවුද workman කියලා. හරිද? A person who has entered into or work under contract with the employer for the purpose of his trade and business in any capacity, oral or written. Apprenticeship, contract personally to execute any work level. හරි මෙතන තමයි කෙටියෙන්ම කියන්නේ තමන්ගේ කායික හෝ මානසික ශ්‍රමය තව කෙනෙකුට ලබා දෙන්නේ. තව ලබා දෙන එක ගමන පුද්ගලයා කවුද කියන්නේ අපි? workman කියලා. ඒ කියන්නේ මොකක් හරි ප්‍රතිලාභයක්, මොකක් හරි compensation එකක් හරි reward එකක් හරි බලාපොරොත්තු තමන්ගේ ශ්‍රමය වෙනත් කෙනෙකුට ලබා දෙන්න ඉදිරිපත් වෙන කෙනා අපි කියන කවුරු කියලාද? workman කෙනෙක් කියලා. කෙටියෙන්ම කිව්වා. හරි. එතන workman එක ආකාර දෙකකට තියෙන එක අපි කලින් කතා කරා. මෙන්න මේ labor law කියන lesson එකේ පළවෙනි part එකේදී අපි කිව්වා මේ contract of service, contract for service එහෙම කතා කරලා ඊට පස්සේ ඒක අපි කතා කරා. දැන් මේ workman කියන එක ආකාර දෙකයි. ඒ තමයි independent contractor and employee කියලා. හරි. ඒක ඕන කලින් බලන්න කලින් මුල් වීඩියෝ එකේ තියෙනවා. ඒක ගැන කතා කරන්න. Whether the remuneration payable they are under is calculated by the time or by work done by the otherwise, and whether the contract of employment was made before after the commencement of the ordinance. I put up balamu whether the remuneration payable they are under is calculated by the time or work done or otherwise, and whether the contract of employment was made before or after the commencement of ordinance. When making the term does not include a person whose employment is of the casual nature. අනිත් එක member of a person whose employment is of a casual nature. ඒ කියන්නේ casual nature එකේ තියෙන a person whose employment is of a casual nature. මෙන්න මේ casual nature එකට අදාළ වෙන person ලටත් මේක හම්බෙන්නේ නැහැ කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ මේ compensation එක හම්බෙන්නේ නැහැ කියලා තමයි කියන්නේ. අනිත් එක a member of the armed force in the Sri Lanka other than the person employed in the civilian capacity in any of the those posts. ඒ කියන්නේ මෙන්න මේ කියන casual nature එක යටතේ ඉන්න employer ට හම්බෙන්නේ නැහැ කියලා කියන මේ වගේම අනිත් එක මෙන්න මේ army post. ඒ කියන්නේ ත්‍රිවිධ හමුදාවේ ඉන්න කට්ටියටත් මෙන්න මේ කියන work plan compensation එකට අදාළ වෙන ඒ කියන්නේ යාළුවත් හම්බෙන්නේ නැහැ කියලා කියනවා. Other than the purpose of employed in the civilian capacity in any of those force. අනිත් එක තියෙනවා member of the police force in the Sri Lanka. ඒ කියන්නේ මෙන්න මේ අපි දැන් කතා කරන්නේ මෙන්න මේ workman compensation එක හම්බෙන්නේ නැති කාටද කියලා. ඒ තමයි මෙන්න මේ casual nature එකකින් ඉන්න employer හම්බෙන්නේ නැහැ. ඒ වගේම ත්‍රිවිධ හමුදා වෙන කටට හම්බෙන්නේ නැහැ. අවසානයේදී පොලිසියනටත් හම්බෙන්නේ නැහැ කියලා තමයි කියන්නේ. Procedure for recovery of compensation. මෙන්න මේ compensation එක ඒ සේවකයට ගන්නෙ කොහොමද? සේවකයට ලැබෙන්නේ කොහොමද? මෙන්න මේ කියන ප්‍රතිලාභය සේවකයට ලැබෙන්නේ කොහොමද? හරිද? All proceedings should be held before the commissioner. අනිත් එක තියෙනවා the notice of the accident shall be given as soon as is practicable after occurrence of the accident and before the workman has voluntarily left the employment in which he has been entered. කියන්නේ අනිවාර්යයෙන්ම මෙන්න මේ අනුතර වෙච්ච ගාම දැනුවත් කිරීම කරන්න ඕනේ. හරිද? ඒ වගේම මෙන්න මේ සේවකයේ ආයතනයේ ස්වේච්ඡාවෙන් හැර යන්න කලින් මෙන්න මේක මේ විසිදු වෙච්ච හානිය ගැන ඉහළට දැනුම් දීම කරන්න ඕනේ. අනිත් එක තුන්වෙනි එක තියෙනවා the claim for the compensation should be instituted within the 6 months of the occurrence of the accident or in the case of death within the 6 months from the date of the date. කියන්නේ අනිවාර්යයෙන්ම මෙන්න මේ compensation එක. ඒ කියන්නේ ඒ සේවකයාට ලැබෙන්න ඕනේ යාගේ තියෙන වන්දි මුදල, ඒ ලැබෙන්න ඕන ප්‍රතිලාභය අනිවාර්යයෙන්ම එයා මිය ගිහිල්ලා හරි එයාගේ ඇක්සිඩන්ට් එක වෙලා අනිවාර්යයෙන්ම මාස 6ක් ඇතුළත මෙන්න මේ කියන වන්දි මෙන්න මේ කියන compensation එක ලබා ගැනීම කරන්න ඕනේ. හරිද? ඉතින් අවසාන එක medical examination before the expiration of the 3 days from the time at which a notice of the accident has been served, employer should offer to have the workman examined free of charge by the registered medical practitioner in the accordance with the regulation frame under this ordinance. ඉතින් කෙටියෙන්ම කියන්නේ medical examination before the expiration of 3 days from the time
at which a notice of the accident. කියන්නේ මෙන්න මේක කියන්නේ මේ සිදුවෙච්ච හානිය සිදුවෙච්ච අනතුර වෙලා දවස් 3ක් යන්න කලින් මොකද්ද කරන්න කියලා තියෙන්නේ. Employer should offer to have the workman examined free of charge by the අය කියන්නේ මෙන්න මේ අනතුර වෙලා දවස් 3ක් යන්න කලින් මේ employer කියන ආයතනයේ ප්‍රධානියා ආයතනයේ වැඩ කරන ආයතනයේ ඉන්න සුපර්වයිසර් හරි කවුරු එක්කෙනෙක් මෙන්න මේ කියන සේවකයව අනිවාර්යයෙන්ම මේ යාට කියන්නේ සේවකයට පිළිවෙලක් නොගෙවන පරිදි යාව මෙන්න මේ මෙඩිකල් ඔෆිසර් කෙනෙක් ලව්වා යාව පරීක්ෂා කරනකොට මොකක් හරි දෙයක් කරන්න තමයි ඉතින් කියවෙන්නේ. හරි එතනින් ඔයාලගේ එතකොට 6 වෙනි පාර්ට් එක ඉවරයි. මේ ලේබල් එක කියන ලෙසන් එකේ.